මං 2008 නැගෙනහිර පළාතේ පළවෙනි අධ්‍යාපන විදිහට වැඩ වාර ගන්නකොට මේ රාජමාණික්කම් දැන් නෑ. හරි? දෙමළ දරුවගේ කරේ තිබුණේ සයනයිඩ් කරණක්. දෙමළ දරුවා අතේ තිබුණේ පෑනක් නෙමෙයි. තුවක්කුවක්. පෙන් ඉල්ල ගන්ටාංගිරි කරපු කයිලේ. තුවක්කුවක් තිබුණේ. අතේ තිබුණේ බෝලයක් නෙමෙයි බෝම්බයක්. හිතේ හිටියේ සරස්වතිය නෙමෙයි. මරාගෙන මැරෙන යක්ෂයෙක්. දෙමළ දරුවා අතට පෑන දුන්නේ රාජපක්ෂලා. දෙමළ දරුවගේ කරේ පංචායුධේ වයර් කරලා ගලවලා බැන්දේ රාජපක්ෂලා. දෙමළ දරුවගේ අතට බෝම්බේ වුණට බෝලේ දුන්නේ රාජපක්ෂලා. අම්පාරේ ඉඳලා යාපනයට කාපට් පාර හැදුවේ රාජපක්ෂලා. කොච්චි පාරද? ඔව් රාජමාණික්ක. රාජපක්ෂලා. ලංකාවේ දිගම පාලම කින්යාවේ හැදුවේ.